හරි අපි අද කරලා තින්න අපෝ තව Python question එකක් සාකච්ඡා කරන්න ICT Python question එකක් සාකච්ඡා කරන්න. ඒතර මේකෙදිත් අපි කලින් වීඩියෝ එක වගේම flowchart එක මුලින්ම ඇදලා ඒකේ අදාළ Python code එක ලියන්න තමයි හදන්නේ. ඉතින් අපි යමු අපේ අද question එක මොකක්ද කියලා බලන්න. ඉතින් මේ question එක අපි කලින් බලපු question එකට වඩා පොඩ්ඩක් වෙනස්, ඊට වඩා පොඩ්ඩක් ලේසි ප්‍රශ්නයක් වෙනවා. ඒතර මෙතනදී අපිට while කියන condition එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මුලින්ම බලමු කොහොමද කියලා මේකට අදාළ වෙන ගැලීම් සටහන flow chart එක අදින්නේ කියලා මුලින්ම අපි මේ කියවලා බලමු. විෂය 9 ලකුණු එක්නියක ආදානය කර අවසන් ලකුණු ආදානය කිරීමත් සමග එකතුව total එක ප්‍රදර්ශනය කිරීම සඳහා ඇල්ගොරිතම් නිරූපණය කිරීමට ගැලීම් සටහන ඇද ඊට අදාළ Python ගේතනේ ලියා දක්වන්න තමයි තියෙන්නේ. එතකොට විෂය 9ක ලකුණු එකිනෙක ආදානය කරනවා කියන්නේ ඉන්පුට් 9ක් දෙන්න ඕනේ. ඒ ඉන්පුට් 9න් 9 වෙනි ඉන්පුට් එක දුන්න ගමන්ම ඒ විෂය 9 ලකුණු ටෝටල් එක ප්‍රදර්ශනය කරන්න තමයි print කරන්න අපි හදන්න ඕනේ Python කේතයක්. ඒකට මුලින්ම අපි ගැලීම් සටහන අදින්න ඕනේ. ඉතින් අපි මුලින්ම යමු මේකේ ගැලීම් සටහන ඇඳලා බලන්න. මේ විදිහට start කරනවා. start කළා මුලින්ම අපිට මෙන්න මේකේ මුලින්ම මේ විදිහට variable එක විචල්යක් හදා ගන්න වෙනවා total කියලා මේ දෙක හදාගන්න මම පස්සේ කියන්නම් මේ මොකද මේක හදාගන්නේ කියලා. ඊට පස්සේ ඒ විදිහට තව sub කියලා subject කියන එක තමයි මේ sub කියන එක ගත්තේ නැත්නම් ඔයාලට x y z ඒ විදිහට ඕන වචනයක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මේකේ අපිට subject 9ක් අපිට ඕනේ මේක input 9ක් ඕන නිසා subject ඒ කියන්නේ subject 9කට ඕන නිසා මේ විදිහට input එකට condition එකක් ගන්න පුළුවන් 9ක්. يعني input 9ක් වුණාට පස්සේ මේ විදිහට condition එකක් ගන්න මේක සම්පූර්ණ වුණාට පස්සේ අපම ඉන්න එතක මේ විදිහට පොඩ්ඩක් මතක තියාගන්න මෙතන input 9ක් ඕන නිසා තමයි මෙතන subject 9 කුඩායි හෝ සමාන වුණ ගමන් මේක මේ විදිහට condition එකක් දා ගන්නවා yes or no කියලා. එතකොට ඒක 9ට වඩා අඩුයි නම් input කරගන්නවා marks. ඒ කියන්නේ marks එකක් input කරගන්නවා. ඊට මේ mark input කරගත්ත mark එක ඊට පස්සේ මෙන්න විදිහට අපි total එකක් හදා ගන්නවා කියන්නේ මම මෙතන total කියලා විචල්යක් හදාගත්ත පළවෙනි පටන් ගන්නකොට. එතකොට total කියලා බිඳුවක් තිබ්බහම මෙතන ඔයාලා දැන් මෙතන total කියලා බිඳුවක් තියෙනවා. ඊට පස්සේ මෙතනින් mark එකක් input කරගන්න. input කරගත්ත එකේ මේක ලකුණු 80යි කියලා. ලකුණු 80 කියලා input කරගත්තොත් එහෙම total එකට සමාන කරගන්නවා mark එක. එතකොට total එක සමානයි බිඳුවයි. බිඳුව ධන mark එක 80යි දැන් ඒකේ mark කියන variable එකට අදාළ අංකය 80යි. ඒතකොට ඒ 80 වුණාම total එක සමාන වෙනවා 80ට. ඊට පස්සේ ඒක අපි ඒක තව දිගට යන්න ඕන නිසා මේ විදිහට subject කියන එකට මෙන්න මේ විදිහට එකක් එකතු කරන එක අපි සාමාන්‍ය while loop වල කරන දෙයක්. subject කියන මේ sub කියන මේ විචල්යකට sub එකතු කිරීම එක ඒ කියන ඒ විචල්යට එකක් එකතු කරන එක තමයි මෙතනදී කරන්නේ. ඊට පස්සේ අපි ඒක එකතු කරලා ඊට පස්සේ ආපහු මෙන්න මෙතනට අපේ මේක යන්න ඕනේ. ඊට පස්සේ තමයි අපේ 9 ඒ විදිහට input 9ක් එන්නේ. input 9ක් ඇවිල්ලා 9 වෙනි input එක ගියපු ගාම print කරන්න ඕනේ අපේ මේක. print කරන්න ඕනේ අපේ mark එක. මෙතන bill නෙවෙයි මෙතන marks කියන එක print කරන්න ඕනේ marks කියන එක. ඊට පස්සේ තමයි එන්නේ. අපි දැන් මුලින් ඉඳලා ගියොත් එහෙනම් අපි start කරනවා total එක 0 කියලා මේ විදිහට විචල්යක් හදා ගන්නා මුලදී sub කියලාත් මේ sub වලට එකක් දාලා අපේ මේක විචල්ය හදාගන්න එකක් හදාගන්න. එතකොට subject 9 දී 9ක් තමයි ගන්න ඕනේ. ඒ බිඳුව කියලා ගත්තොත් එහෙනම් subject 10ක් විතර තමයි. මොකද බිඳුව කියන එකත් එකක් විතර තමයි ගණන් ගන්න. ඒක නිසා sub කියන එකට එකක් තමයි දාගන්න ඕනේ. ඊට පස්සේ subject 9ක් තියෙන නිසා sub කුඩායි හොන සමානයි 9 විලා ඒ 9ට අදාළ yes වුණාම ඒ 9ට අඩු වුණාම තමයි input කරගන්නේ mark එක. ඒ marks එක input කරගත්ත පස්සේ දැන් පළවෙනි round එක ගියොත් ඒ marks පළවෙනි එකට 80යි. එතකොට මෙතනට total එක එනවා 80. ඊට පස්සේ total එක 80 වෙලා තියෙද්දි මෙතන දැන් අපි ගත්තොත් එහෙනම් පළවෙනි එක එනවා. එක කුඩා නිසා මෙතන input කරගන්නවා එක. ඊට පස්සේ මෙතනට එකක් එකතු වුණාම sub කියන එකට ඒකතුව 2 වෙනවා. ඊට මේ 2 කියන එක මෙතනින් යනවා. ඊට 2 9ට වඩා කුඩා නිසා yes ඒක නිසා තව ඉන්පුට් එකක් ගන්න. තව ඉන්පුට් එකක් ගත්තාම 70යි කියලා ඉන්පුට් එක දෙනවා. ඒ 70 කියලා ඉන්පුට් එක දුන්නාම මෙතන අපේ කලින් total එක 80 වෙලා තිබ්බා. දැන් ඊතර මෙතන තව 70 කියලා marks එකක් දෙනවා. ඒතකොට total එක තව 70 එකතු වෙනවා. ඒතකොට එතන 150 total කියන එකට 150ක් වෙනවා. දැන් කලින් එකට තිබ්බ එක ඒ කලින් එකට කලින් total එකට දැන් මේ දාපු marks එකත් එයා
ඒක එකතු කරගන්නවා මෙතන total එකේ විචල්්‍ය මේක ඇතුලේ. එතකොට තව මේ විදිහට sub කියන එකට තව එකක් එකතු කරාම මේක 3 වෙනවා. ඒ විදිහට මේක දිගටම 9 10 දක්වාම යනවා. දැන් 3 වුණාට පස්සේ මෙතනට යනවා 3 9ට වඩා කුඩා නිසා මෙතන yes ඒක නිසා මෙතනට ඊට තව මාස් එකකින් ඉන්ට කරගන්නවා. දැන් ඒතකොට මේ මාස් එකත් 150ක් දැන් මෙතනට තව 50ක් දැම්මොත් මේ මාක්ස් දැන් 150ක් තිබ්බ එක 50ක තව එකතු වෙලා මෙතන ටෝටල් එක 200 වෙනවා. ඒ විදිහට මේක තව මේ විදිහට ගිහිල්ලා සබ්ජෙක්ට් 9ක් මේ විදිහට ඉන්පුට් කරගෙන අන්තිමේදී 10 මෙතන සබ් කියන එකට 10 විච්ච ගමන්ම මේක නෝ වෙලා print කරගන්නවා ඒකේ අදාළ සබ්ජෙක්ට් එකේ සබ්ජෙක්ට් එකේ මාක්ස් ටික ටෝටල් මාක් එක මෙතනින් print කරගන්න පුළුවන්. ඒක ඊට පස්සේ enter මෙතන print කියලා print total කියන එක තමයි මෙතනට එන්න ඕනේ. print total කියන එක තමයි මෙතනට එන්න ඕනේ. දැන් බලමු මේකේ Python කේතය කොහොමද ලියන්නේ කියලා. හරි. දැන් මම ඒකට මේ විදිහට Python file එකක් open කරගෙන තියෙනවා IDL එකේ මගේ. එතකොට මම ඒකේ ඒ code එක දැන් ගන්න පටන් ගන්නවා. එතකොට කලින් කිව්ව විදිහට මම total කියලා මේ විදිහට විචල්යක් පිළිම ආරම්භයේදීම ගන්නවා. ඊට පස්සේ sub කියන එක subject කියන එක තමයි මම ගන්නෙ sub එකක් කියලා මේ විදිහට විචල්යක් දාගන්නවා. ඊට පස්සේ මේකද මම කලින්ම කිව්වා while මේකක් තමයි while loop එකක් තමයි පාවිච්චි කරන්න කියලා. ඒ නිසා while subject ඒ කියන්නේ sub කියන එක site කුඩායි හෝ සමානයි 9. කුඩායි හෝ සමානයි 9 වුණොත් තමයි ඒක ඇතුළට ගිහින් marks input කරගන්නේ. marks එක input කරගන්නේ ඒ කුඩායි හෝ 9යි වුණොත් එහෙම තමයි sub කියන එකේ අගය. එතකොට int එකක් ඒ කියන්නේ ඒක සංඛ්‍යාවක් නිසා මේ විදිහට int කියලා තමයි දාගන්න ඕනේ. int එකක් input කරගන්නකොට මේ විදිහට int කියලා තමයි ඒක input කරගන්න ඕනේ. int your marks. හරි. දැන් මේ විදිහට enter your marks කියලා නාමයක් මේ විදිහට එතකොට print වෙනවා. මෙතන 9 දියුන නිසා 9ක් මේ විදිහට print මේ input ඉල්ල ගන්න පුළුවන්. මේක තව වැඩි කරොත් එහෙම input ඊටත් වඩා සංඛ්‍යාවක් ගන්න පුළුවන්. මේ විදිහට අපිට පුළුවන් ඒක හදාගන්න. ඊට පස්සේ අර මම කියපු කලින් total කියන එකට total සමාන කරගන්නවා total ධන marks කියන එකට. total සමානයි total ධන marks. එතකොට තමයි මේක දෙක එකතු වෙලා මේක හරියට එන්නේ. එතන ඊට පස්සේ අන්තිමට subject එක sub කියන එකට sub සමානයි sub ධන 1. ඒකින් කරන්නේ අර while loop එකේ subject කියන එක යටට ගියාට පස්සේ ඒක ඉවරුණාට පස්සේ අප උඩට ගිහින් අර එක එක එන්න තමයි මේ විදිහට එකක් එකතු කරලා මේක උඩට යවන්නේ. එතකොට ඒකෙන් තමයි මේක අපේ දිගටම කරගෙන යන්න පුළුවන් වෙන්නේ. නැත්තම් මේක infinity loop එකක් වෙනවා. ඒක නිසා තමයි මේක එක දිගට දාගන්නේ අපි මේකට. හරි. ඊට පස්සේ තමයි අපි මේක print කරගන්නේ. print total is දැන් මෙතන තව input එකක් දාගන්නවා. මේක close කරගන්නම program එක. හරි. දැන් අපි මේ program එක ගහලා ඉවරයි. ඉතින් මෙච්චරයි මේකෙත් තියෙන්නේ. total සමානයි 0යි sub සමානයි 1යි කියලා මේ විචල් දෙකක් දාගත්තා. while loop එකක් open කරගත්තා මේ විදිහට while එක sub සංඛ්‍යාව 9ට වඩා සමානයි හෝ සමයි කුඩායි නම් මේක ඇතුළට යන while loop එක ඇතුළට ගිහලා marks input කරගන්නවා. ඊට පස්සේ total වලට මේ marks කියන සංඛ්‍යාව සමාන කරගන්නවා. ඊට පස්සේ ඒ sub කියන එකට එකක් එකතු කරලා උඩට යවලා ඊට පස්සේ මේ විදිහට input 9ක් ගන්නවා. දැන් අපි මේක save කරලා run කරමු. හරි. දැන් පළවෙනි mark එක ඉල්ලන අපෙන් මම මේ විදිහට දීගෙන යන්නම්. input මේ විදිහට 9ක් එනවා. හරි. මේකේ ඊට පස්සේ මෙන්න මේ විදිහට input 9ක් ඉල්ලුවා. 9 වෙනි input එක ඉල්ලපු ගමන්ම total is 449 කියලා මෙන්න මේ විදිහට ආවා. ඒ කියන්නේ මේ 9 මෙහෙම දිගට type කරන් ගියා. මේ 9 වෙනි එක ගහපු ගමන්ම අන්තිමේදී මේ විදිහට total එක අපිට පෙන්වනවා. ඉතින් මේක තමයි අපිට අන්තිමේදී program එක විදිහට හදා ගන්න ඕනලා තිබ්බේ. දැන් ඒක අපි හදාගෙන ඉවරයි. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මෙන්න මේ code එක ගහලා ඒ program එක හදා ගන්න.
හරි මේත් එකම තමයි. ඊට පස්සේ මේක මේ විදිහට 9ක් දීගෙන යන්න පුළුවන්. දැන් බලන්න මේකේ 9 වෙනි මේක දුටු ගමන්ම මේකේ ටෝටල් එක 615යි කියලා එයා මේක කැල්කියුලේට් කරලා කියනවා. ඉතින් ඒක තමයි අපිට අද හදාගන්න හිටපු ප්‍රෝග්‍රෑම් එක. අපේ අද කතා කරන රික්වෙස්ටන් එක මේක. ඉතින් මේක එක්ස්ටෙන්ෂන් එකක් දාලා ෆ්ලෝ chart එකයි අදාළ Python කේත් එකයි මේ විදිහට අපි ලියලා අවසන් කරා. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. අනිවාර්යයෙන් මේ වීඩියෝ ලයික් එකක් දාන්න, channel එක subscribe කරන්න, යාළුවොත් එක්ක share කරගන්න. අපි ආපහු මේක තවත් ක්වෙස්චන් එකක් එක්ක ආපහු හම්බ වෙමු.